සුබ දවසක් කියලා පිළිගන්නවා හැම දිනම Vibex YouTube channel එකට. ඉතින් මේ තමයි අවුරුදු සුබ පැතුම් වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එක. ඉතින් මම පළවෙනි වීඩියෝ එකත් කරා. පළවෙනි වීඩියෝ එක ඔයගොල්ලෝ තාම බැලුවා නැත්නම් මම මෙතෙන් දාන YouTube කාඩ් එකක් ඒක බලලා එන්න. පළවෙනි වීඩියෝ එක නවත්තපු තැන ඉඳන් ඊටු කොටස තමයි මම අද ගේන්න යන්නේ. දෙවෙනි කොටස විදිහට. ඉතින් ඔයාලා තාම මේ channel subscribe කරලා නැත්නම් මේ channel එකට තාමත් අලුත් කෙනෙක් නම් දැම්ම ගිහිල්ලා පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක click කරලා notification all කියලා දාගන්න. එහෙම වුණොත් තමයි මම දාන වීඩියෝස් ඔයාලට එකම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි වැඩි කතා කරන වීඩියෝ එකට මම ලොව් දිසානායක. ඉතින් මම පළවෙනි වීඩියෝ එකෙන් නැවැත්තුවා. දැන් අපි දෙවෙනි වීඩියෝට ඇවිල්ලා ඉන්නේ. මම කොටස් 3ක් වශයෙන් ගේනවා කිව්වේ. ඉතින් ඒක නිසා අපි එහෙනම් යමු ඊළඟ තැනට. අපි නවත්තපු තැන ඉඳන් අපි පටන් ගමු වීඩියෝ එක එඩිට් කරන්න. ඉතින් ඒ වගේම තමයි අපේ බුලත් කියන ඇනිමේට් එකත් ඒ විදිහටම හදා ගන්න ඕනේ. ඒකත් මම මේ විදිහටම ටයිම්ලයින් එක දා ගන්නවා. ඒක මම පල්ලෙහා ලේයර් එකට දාගන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේන නිල් පාට ස්ක්‍රීන් එකක් ආවේ. ඒකත් අපි අර විදිහටම රයිට් ක්ලික් කරලා show properties ගිහිල්ලා වීඩියෝ වලට ගිහිල්ලා මෙතන chroma key එක දෙනවා. දීලා අපිට පුළුවන් මෙතන eyedrop tool එක තියෙනවා. ඒක select කරා මෙතන අපේ screen එක ගෙනහිල්ලා අවශ්‍ය පාට set කරන්න. මම මෙතන නිල් පාට set කරනවා. ඉතින් ඔයගොල්ලෝ දැක්කා අපේ නිල් පාට එක key වෙලා ගියා, අයින් වෙලා ගියා. ඊපස්සේ අපිට පුළුවන් අපේ බුලත් ඇනිමේට් එකත් ඒකේ resize කරගන්න. මම ඒක right click කරලා show properties ගිහිල්ලා transform වෙනවා. transform ගිහිල්ලා scale එක වෙනස් කරගන්නවා. වෙනස් කරනවා මම position එකත් වෙනස් කරගන්නවා. ඉතින් අපිට මෙතන මම මේ මුළු වලට දාන්නේ. මෙතන මුළු වලට ගෙනියන්න අමාරුයි. ඒක හින්දා මම මෙතන තියෙන monitor එක icon එක ඒකට ගිහිල්ලා zoom level කියලා තියෙනවා. එතනින් මම දෙනවා 125. දීලා මම මේක මේ විදිහට drag කරගන්නවා මම උල්ලට. ඉතින් මේ විදිහටම අනිත් තුනත් ඇඩ් කරගන්න ඕනේ. ඉතින් මම බුලත් ඇනිමේට් එකක් දාගෙන ඉවරයි. දැන් අපි නිකන් ප්ලේ කරලා බලමු කොහොමද පේන්නේ කියලා. ඒ ඔයගොල්ලන්ට පේනවා ඇනිමේට් වෙන විදිය. ඉතින් අපිට ඕනේ මේ බුලත් කොළ ටිකත් මේ විදිහට ඇනිමේට් කරගන්න. මේක හින්දා මම කරන්නේ මේකේ පළවෙනි ලේයර් එක සිලෙක්ට් කරලා right click කරලා add animation දෙනවා. දීලා මෙතන key එකක් දෙනවා. ඊට පස්සේ තප්පර 5ක් ගිහිල්ලා ඊළඟ key එක දෙනවා. ඉතින් මම ඒකේ පළවෙනි key එක select කරලා පළවෙනි key select කරලා මම මේ animation එක පොඩ්ඩක් උඩට උස්සනවා. මෙහෙම side කරගන්නේ. ඉතින් අපි ඊට පස්සේ ඒක ප්ලේ කරලා බලමු කොහොමද පේන්නේ කියලා. ඉතින් එහෙම තමයි අපිට ප්ලේ වෙනවා පේන්නේ. ඉතින් ඒ වගේ අනිත් ටිකත් අපි කීස් දාගමු ටක් ගාලා. ඉතින් දැන් අපි බලමු ප්ලේ වෙන්නේ කොහොමද කියලා. මම ප්ලේ කරලා ඉතින් ඔයාලා පේන ලස්සනට ප්ලේ වෙනවා.
දැන් අපි මෙතන ඇනිමේෂන් එක ඉවරයි. ඊළඟට ඉතින් අපිට බලාකුළු ටික අපේ ඇනිමේට් කරගන්න. ඒකටත් මම මේ වීඩියෝ ෆයිල් එක සෙට් කරලා ඩ්‍රැග් කරගන්න අපේ ටයිම්ලයින් එකට. ඒකත් කියන්නේ ග්‍රීන් ස්ක්‍රීන් විදිහට අපි අර කලින් විදිහටම show properties ගිහිල්ලා අපි ඒකේ වීඩියෝ වලට ගිහිල්ලා chroma key එකකින් අපි මේක green screen remove කරගමු. ඒක remove වුණා. ඉතින් අපි මේක zoom කරගමු. ඉතින් ඔයගොල්ලන්ට පේනවා අපේ බලාකුළු ඇනිමේට් වෙන විදිය. ඉතින් මේ විදිහට මම අනිත් ටිකක් දාගන්නවා. ඊපස්සේ අපිට ඕන විදිහට අපිට මේකේ පොසිෂන් එක වෙනස් කරගන්න පුළුවන්. අපිට ඕන ස්කේල් එකත් ඒක අඩු කරගන්න පුළුවන්. අපි ඇනිමේෂන් පටන් ගත්ත මේ මුලින් ඉඳන් අපි ඒක ෆ්ලිප් කරගමු ඊළඟ ඇනිමේෂන් එකෙන්. අපි ෆ්ලිප් කරගන්න අපේ ට්‍රාන්ස්ෆෝම් ටැබ් එකට ගියාම මෙතන තියෙනවා ෆ්ලිප් කියලා. ෆ්ලිප් කියන එක දෙන්න. එතකොට ඔයගොල්ලන්ට ටග් ගාලා පේන අනිත් පැත්තට මාරු වෙනවා. ඊට පස්සේ අපි ඒකෙත් පොසිෂන් එක වෙනස් කරගමු. ස්කේල් එකත් අපි ඒකේ හදාගමු. ඉතින් දැන් අපි ප්ලේ කරලා බලමු කොහොමද ප්ලේ වෙන්නේ කියලා. මේ විදිහටම අපේ ඇනිමේට් වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඊට zoom වේගෙන එනකොට මෙතන බලාකුළු ටික එහෙමම තියෙනවා. ඉතින් ඒකට අපි කරන්නේ බලාකුළු key frame එකක් දාගන්න ඒකටත්. මම පළවෙනි layer එක set කරලා යනවා add animation. ගිහිල්ලා key එකක් දෙන මෙතෙන්ට. ආයෙ තප්පර 5ක් ඉස්සරහට ගිහිල්ලා ආයෙ key එකක් දෙනවා. පළවෙනි key එකට එනවා මම. ගිහිල්ලා මම මෙතන opacity එක 0 කරන්නේ. කලින් මම scale 0 කරේ. කලින් ඒවල දැන් opacity එක මේ විදිහට අනිත් ඒවාත් අපි හදාගමු. ඉතින් දැන් අපි ප්ලේ කරලා බලමු කොහොමද පේන්නේ කියලා වීඩියෝ එක. ඊළඟට පේන ඇනිමේට් වෙන විදිහ. ඉතින් මම මේ වීඩියෝ මෙතනින් නවත්තනවා. අපි එහෙනම් තුන්වෙනි වීඩියෝ එකෙන් හම්බෙමු. මොකද වීඩියෝ දිග වැඩි හින්දා තමයි මම මේක විනාඩි 10 බෙදලා වීඩියෝ කරන්නේ. ඉතින් අපි තුන්වෙනි වීඩියෝ එකෙන් ඉගෙන ගමු කොහොමද ඊටු ඇනිමේෂන් ටික හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා මේ channel තාමත් අලුත් කෙනෙක් නම් තාම subscribe කරලා නැත්නම් දැම්ම ගිහිල්ලා පල්ලෙහා තියෙන සතු පාට subscribe button එක click කරලා bell icon එක click කරලා notification all කියලා දාගන්න. එතකොට මම දාන ඊළඟ වීඩියෝ එකත් ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි තුන්වෙනි වීඩියෝ එකෙන් හම්බ වෙමු. එතන වල සුබ දවසක්. මම ලොහි දිසානායක.